Friends, welcome back to another gameplay video නෙමෙයි. ඔන්න ඉතින් අද ගෙනාවේ මගේ මොකක්ද ඉතින් කිව්වනේ වීඩියෝ එක. මං කිව්වා මං පෝස්ට් එකක් දාලා තිබ්බා. මෙතින් මේ පෝස්ට් එක. මෙතින් ඔව් මෙතින් මේක තමයි පෝස්ට් එක. මං කිව්වා එකක් දාලා තියෙනවා. හරිද? අද ඒ ප්‍රශ්නේ තමයි දාන්න යන්නේ. මං ගොඩක් නම් හිතන් ඉන්නේ කරන්න. හරි. මේ මගේ ප්‍රශ්නලු. හරි. මේ ඇවිල්ලා Ghost Skull X කියන එක දවසක් වෙන හරි මගේ ප්‍රශ්න රියල් නේම් එක. මම ඒක අන්තිමට කියන්නම්. ඒජ් එක 12යි, ඒ කියන්නේ මේ අවුරුද්දේ 13යි. Best friend Kiran. First channel, first channel එක ලොලිපොපා ගේමින් YT. ලොලිපොපා කියලා තමයි තිබ්බේ කලින් චැනල් එක. ඒ කියන්නේ ඔය චැනල් එකට නම දාලා තිබ්බේ ලොලිපොපා කියලා. මට හෙනයක් ඕනේ. ඔයාට හෙනයක් ඕනේද? රෑට එන්නකෝ මං හෙනයක් ගන්න ඔයාට. GF කෙනෙක්, GF කෙනෙක් ඉන්නවද? නෑ. නේම් එක සදුනි කියලා මතක තියාගන්නකෝ. ෆස්ට් ස්ටුඩියෝ නාගේ ඩබල් එකට ගහලා ගිය එක මං කිව්වේ. එඩිට් කරන්නේ කොහොමද? එඩිට් කරන්නේ ඔය එක එක බඩු තියෙන එකෙන් එඩිට් කරනවා. ඔය මින හાર્ට් එක දැන පවුනේ නැත්තම්. එඩිට් කරන්නේ ඉන්ෂූට් එක. What genre of games do you play? Winter X YT edits. Okay. ආසම ගේම් එක FF සහ Minecraft. MS Max ඔයාගේ කවුද? MS Max දැන්ට යාළුවෙක් විතරයි. ඒ කියන්නේ අපි තාම කතා කරලවත් නෑ, හම්බෙලාවත් නෑ. ඒ වුණා මං එයාව දන්නවා. එයාත් මාව දන්නේ. ඉතින් මගේ පෝස්ට් වල එහෙම කමෙන්ට් දාන, වීඩියෝ වල කමෙන්ට් දාන. එහෙම තමයි. රිප්ලයි එකක් දාලා තියෙන මන්ද? I don't know. ඔහෙගෙන් ඇහුවේ නෑනේ දෙන්න කන පෑන්න. හරි. හත් දෙයියනේ අම්මට හුඩු මෙච්චර ප්‍රශ්න ගොඩක්. මේ දැන් ටිකකට කලින් දාලා තියෙන්නේ. හරි. ඩාර්ක් ෂැඩෝ වගේ කවුද? යාළුවෙක් සහ YouTuber කෙනෙක්. ෆේස් රිවීල් අන්තිමට දාන්න. එඩිට් කොහොමද? හොඳයි. ඈ? බැදලාද? නෑ. කෙල්ලෙක් ඉන්නවද? ඔයා හිතන්නේ මං මේ 18 පැනලා කියලාද? තාම 13යි. නෑ. ළමයි හැදුවද? නෑ. ගරා යකා වගේ කවුද? ගරා යකා කියන්නේ මගේ මල්ලි. 1K ගහන්නේ කවුද? ඊළඟ අපි බලමු ඉතින්. හැක් කරන්න දන්නවද? ඔව්. මයින්ක්‍රාෆ්ට් ගත්තේ කොහමද? හැක් කරලා. දේවින් ඔයාගේ කවුද? ඈ මේ වෑන් එකේ එකෙක් නේ. GF ද? කවුද? ගෙවල් කොහෙද? අපි ඉන්නේ පාරේ. හන්දියක තියෙන ගේ. එච්චරයි. ඉස්කෝලේ කොහෙද? අන්තිමට කියන්න. නම දැම්මේ කොහොමද? මේමයි මම ලොලිපොපා ගේමින් YT කියලා හැදුවා. ඒත් මචං YouTube එකේ සර්ච් කරාම ඒක හොයාගන්න එන අමාරුයි. දැන් රීඩි එක X කිව්වම පළවෙනියටම වැටෙන්නේ ඒකනේ. රීඩි එකා කිව්වොත් ඉතින් ඔක්කොම එනවා. X කියලා ගැහුවම ඕන තරම් මගේ channel එක එනවා. වීඩියෝ හිටන් එනවා. දැන් ගරා යකා මට කලින් channel එක හැදුවේ. ඒ වුණාට ඕකට තාම subscribe 13යි. පුළුවන් නම් ඌට subscribe පාරක් දාලා දෙන්න ඉතින්. දාන්නවත් එපා ඉතින් ඒක වෙනම කතාවක්. හරි ඉතින් මෙහෙමයි. එයා channel එක දැම්මන් පස්සේ මම YouTube එකේ හෙව්වා යක්කුන්ගේ නම් ටිකක්. මට කලින් ඕනේ මූණක් දාලා, ඒ කියන්නේ ඇලන් කේසල්ගේ වගේ, ඇලන් කෙසෙල්ලු. ඇලන් කේසල්ගේ වගේ. එයාගෙත් වෙන අනිත් පැත්තෙන් මූණ තියෙනවා, අනිත් පැත්තෙන් ගේම් එක තියෙනවා. ඒ වගේ තමයි මගේ මේකේ පළවෙනි වීඩියෝ එක හැදුවේ. ඒක මං ඩිලීට් කරා. ඊට පස්සේ නාකිට බල තමයි දැම්මේ ග්‍රැනි චැප්ටර් 2 එකේ. ඊට පස්සේ මයින්ක්‍රාෆ්ට් ප්ලේයර් කෙනෙක් වෙන්න හිතලා ඊට පස්සේ මොබයිල් ගේම් ප්ලේයර් කෙනෙක් වෙන්න හිතුණා. එහෙම තමයි මගේ නම වැටුනේ. මොබයිල් ගේම් ප්ලේ මයින්ක්‍රාෆ්ට් ප්ලේ එක වෙනම කතාවක්. ඒක අදාළ නැති කතාවක්. ගරා යකා තමයි කිව්වේ මට රෙඩි එක කියලා දාන්න කියලා. ඒක වෙනම කතාවක්.. MS Max වගේ කවුද? මං ඉස්සෙල්ලත් කිව්වා MS Max කියන්නේ මගේ යාළුවෙක්. ස්පෝට් කරනවද? ඔව්. මොකද්ද? ඉගෙන ගන්නවා. නම් මොකද්ද? අන්තිමට කියන්න නම්බරේ දෙන්න. බෑ. හරි. මගේ නම තමයි කියන්න මොනද? එතකොට මගේ ඒජ් එක 13යි. ෆස්ට් චැනල් එක ලොලිපොප් ගේමින් YT. Face reveal ඉල්ලලා තිබ්බා. මං දෙන්නම්කෝ. චූට්ටක් ඉන්න. හරි. මගේ ෆේස් රිවීල් එක දැන්. ෆේස් රිවීල් දැම්ම දෙන්නේ නෑ. 1K ගෙව්වෙන් පස්සේ දෙන්නේ. කන පලන.